හායි. මේ දවස්වල හැමෝම යන රුපියල් 100 ඉඳන් අයිස්ක්‍රීම් තියෙන තැනට අපිත් ගියා. එතන තමයි ට්‍රොපිකෝන් අයිස්ක්‍රීම් ෂොප් එක. තියෙන්නේ ග්‍රෑන්ඩ් පාස් ඩොක්ටර් බ්‍රිටෝ බාබා පුල්ල රෝඩ් එකේ. අයිස්ක්‍රීම් වරයිටි ගොඩාක් තියෙනවා වගේම පොඩි තැනක් වුණත් හරිම පිරිසිදුවට පිළිවෙලට තියෙන තැනක්. අපි ගියේ කීප වර්ගයකින් try කරන්න බලාගෙන. ඒත් 100ට දෙන කෝන් අයිස්ක්‍රීම් එකම කා ගන්න බෑ. ඔයාලා ගිහිල්ලා බලන්නකෝ. ඔය බලන්න මං ඔතන දැන් කෝන් අයිස්ක්‍රීම් එක කනවා, ඒත් කන්න හරි අමාරුයි. මං මේකෙන් භාගයක්ම හස්බන්ඩ්ට දුන්නා. ඒ තරමට ඒක ලොකුයි. මේ හස්බන්ඩ් කන එක මේ 250යි. ඒ කප් එකත් ගොඩක් ලොකුයි. අපි ගොඩාක් දේවල් try කරන්න බලාගෙන ගියාට අපි දෙන්නට කන්න පුළුවන් වුණේ මේ දෙක විතරයි. ඉතින් අපි වෙන දවසක ආයෙ යනවා. ඔයාලත් ගිහිල්ලා බලන්න. හරිම රසයි. ඒ ගමන් පිරිසිදුවට දෙනවා. එතන මං හිතන්නේ අම්මයි පුතයි තමයි ඔතන ඔය ෂොප් එක කරන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලත් ගිහිල්ලා බලන්න. ඔයාගේ අයිස්ක්‍රීම් එකක් කන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න. Goodbye..